ආයුබෝවන් ඔබ සියලු දෙනාටම ධර්මරාශ විද්‍යාලීය මාධ්‍යයේ සුවිශේෂී ක්‍රියාන්විතයක් වන RMU පොඩ්කාස්ට් වෙතින් ගෙනෙන විශේෂ වෙසක් පොඩ්කාස්ට් වැඩසටහනත් සමගයි ඔබ එක් වෙලා ඉන්නේ. පොහොය දිනය කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන බෞද්ධ අපිට විතරක් නෙවෙයි ලෝකවාසී ලංකාවාසී මිලියන සංඛ්‍යාත බෞද්ධ ජනතාවට තමන්ගේ ජීවිතයේ තියෙන උදාරතම සහ ශුද්ධම වෙච්ච දිනයක් කියලා අපිට කියන්න පුළුවන්. මොකද සසිඳු අයියා අද වගේ දවසක මේ වගේ කතා බහකට අපේ අසන්නවන්න එකතු කරගන්න ලැබීමත් මම හිතන්නේ අපිට ලැබිච්ච ලොකු භාග්යක්. එහෙම නේද සසිඳු අයියා? ඔව් වරද මල්ලි. අද අපි මේ පොඩ්කාස්ට් එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ වෙසක් දිනේ තියෙන මූලික ආගමික පසුබිමට එහා ගිය ශ්‍රී ලංකාවටම ආවේනික වුණු සුන්දර වෙසක් සංස්කෘතිය සහ මිනිස්සු ඒ සංස්කෘතිය සමරන අපූර්ව විදිහ ගැන කතා කරන්න. ඒ විතරක් නෙමෙයි. මේ හැමදේම අතරේ අපි වෙසක් වල සැබෑ අරුත නියමාකාරයෙන් ජීවිතයට එකතු කරගෙන තියනවාද කියන එක ගැනත් අපි අද විවෘතව කතා කරනවා. ඇයි මේ වෙසඟ එහෙමත් නැත්නම් වෙසක් මංගල්‍යය අපිට වැදගත් වෙන්නේ කියලා අපි මුලින්ම කතා කරමු හරිද? ඔව් සසිඳු අයියා ඉතින් තෙමගුල කියන වචනේ එහෙම නැත්නම් වෛශාඛ මංගල්‍ය කියන වචනේ ඇහෙනකොටම අපේ හිත වලට එන්න මාරම සංසුප් බවක් ඒ වගේම ශාන්ත බවක්. ඒ කියන්නේ අපි බුදුරජාණන් වහන්සේ ජීවිතයේ සිද්ධ වෙච්ච ප්‍රධානතම සහ විශේෂම සිදුවීම් තුනක්. ඉපදීම, බුදුවීම සහ පිරිනිවන් පෑම සිද්ධ වෙන්නේ එකම පොය දවසේ. ඒ තමයි වෙසක් පොය දවසේ. ඉතින් සිද්ධාර්ථ කුමාරයා විදිහට ලුම්බිනි සල්ලුවේනින්ද උපත ලැබෙනවා. ඒ වගේම තමයි අවුරුදු 29කට පස්සේ ලිහිගේ හැරදාලා ගිහිල්ලා තවත් අවුරුදු 6ක් පුරාට දුෂ්කර ක්‍රියා කරලා ජීවිතයේ සැබෑ අවුරුත වටහාගෙන දුෂ්කර ක්‍රියා කරලා ඒ ධෛර්යයේ ප්‍රතිඵලයක් විදිහට බුදුරජාණන් වහන්සේ බවට පත් වෙන බුදු වෙනවා. ඉතින් මේ හැමදේම වෙන්නේ වෙසක් පුර 15ක පොහොය දවසක. ඕවරින්ද මල්ලි. ඉතින් ලෝතර සම්මා සම්බුදුන් වහන්සේගේ ජීවිතයේ තුන්වන සුවිශේෂී සිදුවීම තමයි උන්වහන්සේගේ අවුරුදු 45ක් තිස්සේ ලෝක සත්වයාට දහම් අමාපැන් පොවලා අවසානයේ කුසිනාරානුවල උපවත්තන සල්ලුවේදී පරිනිර්වාණයට පත්වීම. ඉතින් මේ ඉපදීම, බුදුවීම, පිරිනිවන් පෑම කියන මේ සිදුවීම් තුනම එකම දවසක එකම සුවිශේෂී දවසක සිදුවීම කියන්නේ ඉතාමත් අපූර්ව සිද්ධියක්. ඇත්තටම කිව්වොත් විශ්වීය ආශ්චර්යයක් වගේ දෙයක්. ඔව් සසිඳු ඉතින් එතෙන්දී මට හිතෙන දේ තමයි අපි බෞද්ධයෝ විදිහට නිතරම මෙනෙහි කරන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ විශ්වයේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨතම සහ ප්‍රඥාවන්තම උත්තමයෙක් තමයි බෞද්ධ ආගමට අනුව, බෞද්ධ ධර්මයට අනුව. ඒතොර ඒ වගේ කෙනෙක් පවා අවසානයේදී පිරිනිවන් පෑමෙන් අපිට මොකක්ද කියන්නේ? නැත්නම් සමහර මිනිස්සු ජීවිතේ සැප විඳිනවා, තමන්ට තමන්ගේ අවසානයක් නැහැ, තමන් මිය යන්නේ නැහැ. ඒ වගේ හිතාගෙන සැප විඳින මිනිස්සුත් අපේ සමාජයේ ඉන්නවා. හැබැයි බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේත් බෞද්ධ ආගමට අනුව ලෝකේ පහළ වෙච්ච ශ්‍රේෂ්ඨ උත්තමයනේ. එතකොට ඒ වගේ උත්තමයෙකුත් පිරිනිවන් පෑමෙන් අපිට පෙන්වන්නේ ලෝකෙ තියෙන අනිත්‍යභාවය. එහෙම නේද සසුයි? පැහැදිලිවම හරිද? ඒ වගේම තමයි වෙසක් කියන්නේ අද වෙනකොට ලංකාව ඇතුළු බුදුදහමේ ආරම්භයේ සිද්ධ වුණු කලාපයට විතරක් සීමා වුණු දෙයක් නෙවෙයි. එක්සත් ජාතීන්ගේ සංවිධානය පවා ජාත්‍යන්තර වෙසක් දිනය එහෙමත් නැත්නම් United Nations International වෙසක් ඩේ කියලා මේ වෙසක් දිනය පිළිගෙන තියෙනවා. ලෝකයේ විවිධ රටවල විවිධ ජාතීන්ට අයිති මිනිස්සු අද දවසේ මේ උතුම් දර්ශනය සමරනවා. ඒ වුණත් සසිඳු අයියා මේ උතුම් දර්ශනය අපේ ජීවිතවලට කොයිතරම් දුරට බද්ධ වෙලා තියෙනවද? අපි ඒ ගැන ටිකක් නිව්සීලන්තෙන් දකින්න ඕනේ. ගොඩක් වෙලාවට වර්තමානයේ මිනිස්සු තමන්ගේ දුක, තමන්ගේ පීඩනය සමනය කරගන්න බුදුදහම වෙනුවට කෙටි කාලීන ක්‍රම හොයන්න පටන් ගන්න තියෙනවා. ඉතින් එහෙම ගියාට පස්සේ සිද්ධ වෙන විනාශයත් අපි දකිනවා. අපි අද මේ පොඩ්කාස්ට් එක විශේෂ ශ්‍රව්‍ය නාට්‍යමය වාර්තාකරණයක් එකතු කරන්න හිතුවේ අන්න ඒ නිසා. ඉතින් අපි යම් මුලින්ම අපේ කුරුණෑගල රෝහලක දැඩි සත්කාර ඒකක දිහාවට. රංජ කියන්නේ තවමත් වයස අවුරුදු 15ක පුංචි ළමයෙක්. රංජගේ තාත්තා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා. ඒක හින්දම රංජගේ ගෙදර නිතරම රණ්ඩු. ඉතින් මේ හින්දා රංජි තීරණය කරනවා වෙනත් විකල්පයකින් තමන්ගේ මානසික තෘප්තිය හොයන්න. එයා ඒකට තෝරගන්නේ මත්ද්‍රව්‍යමයි. මේ මත්ද්‍රව්‍ය භාවිතයේ හින්දා රංජිට මොකද වෙන්නේ? රංජි
දැන් ඉන්නේ කුරුණෑගල රෝහලක දැඩි සත්කාර ඒකකයේ. ආවින්ද මොකක්ද මේ ලැබ් රිපෝට් එකේ තියෙන්නේ? මේක සාමාන්‍ය මඩ්‍රව්‍යයක් නෙමෙයි. නැස මේක රංජී තාත්තා ගෙදර හදපු කෙමිකල් එක. මේක ළමයි වීලුවට බිල්ලා තියෙන්නේ. දැන් මේක බීලා ළමයිගේ මොලේ මන්දගාමී වෙලා. ඒ කියන්නේ පැහැදිලිව කියන්න ආවින්ද මෙතන ළමයි 4 දෙනෙක් මැරෙන්න යන්නේ. නර්ස් AED මිලිග්‍රෑම් එකක් ඉක්මනින් ලෑස්ති කරන්න. සමහර මිනිස්සු සරණ හොයන්නේ අසරණ මිනිස්සුන්ගේ අමහිරි හිනවල. අපි මේ නාට්‍යයේ ඊළඟ කොටසට යන්න කලින් අරින්දු අපි කතා කරමු මේ කාර්යබහුල පරිසරයෙන් මිදිලා අපේ රටේ තියෙන සුන්දර වෙසක් සංස්කෘතිය ගැන. ඔව් සසින්දුව ඉතින් අපි වෙසක් එක ගැන පොඩ්කාස්ට් එකක් කරනවා නම් කතා කරන්න නැත්තුවම බැරි දෙයක් තමයි සංස්කෘතිය කියන එක. අපේ රටේ වෙසක් සංස්කෘතිය කියන එක. ලංකාවටම ආවේනික වෙච්ච වෙසක් සංස්කෘතියක් අපිට තියෙනවා. ඉතින් ලංකාවේ වෙසක් සංස්කෘතිය ගැන කතා කරද්දී සසින්දුව අයියා මූලිකවම ආලෝකය සහර පරිත්‍යාගය කියන කාරණා දෙක ඒ කන්සෙප්ට් එක පදනම් වෙච්ච දෙයක් තමයි ලංකාවේ වෙසක් සංස්කෘතිය කියලා කියන්නේ. එතෙන්දී අපිට දකින්න පුළුවන් වෙසක් කූඩු හදනවා, වෙසක් තොරන් හදනවා, ඒ වගේම බෞද්ධ නාට්‍ය පෙන්වන එක. ඒ වගේම තමයි අමතක කරන්න බැරි දේවල් තමයි භක්ති ගීත ගායනා කරන වගේ මේ කාලේ විශේෂම දේ. දන්සල් දෙනවා කියන මේ හැම එකක්ම අපේ වෙසක් සංස්කෘතිය මත පදනම් වෙච්ච සංස්කෘතියේ මංග. එහෙම නේද සසින්දුව? ඔව් ඒක මාරම ලස්සන කාර්යයක් කරනද. මුලින්ම ගෙවල් වල තාත්තයි පුතා එකතු වෙලා උණු බම්බු කපලා බලාගෙන නූල් වලින් ගැට ගහලා අටපට්ටම් කුඩුවක් හදනවා. අක්කලා නංගිලා ඒ වගේම අම්මා එකතු වෙලා සවුකොළ කපලා රැලි හදනවා. ඉතින් ඒ දවස් ටිකේ මුළු සාලෙම සවුකොළ කෑලි නූල් කෑලි විසිරලා තියෙන එකත් අමුතුම හැඩයක් අමුතුම විචිත්‍රභාවයක් එකතු කරනවා අපේ නිවස අවට පරිසරේ. ඉතින් ඊට පස්සේ වැටවල් දිගේ මැටි පහන් 100 ගණනක් පේරයට පත්තු කරන. ඉතින් ඒකත් ඉතාමත් අපූරු සිද්ධියක්. මේ වෙසක් මංගල්‍යම ආලෝකමත් කරන ඒකාලෝක කරන අපූරු දර්ශනයක්. අනිවාර්යයෙන්ම සසින්දුව ඉතින් මං කලිනුත් කියව වගේ අපේ වෙසක් සංස්කෘතිය ගැන කතා කරනවා නම් ලංකාවේ මිනිස්සු කොහොමද වෙසක් සමරන්නේ කියන එක ගැන කතා කරනවා නම් කතා කරන්න නැතුවම ඉන්න බැරි දේ තමයි ලංකාවේ දන්සල් සංස්කෘතිය. මං හිතන්නේ ලංකාවේ වෙසක් සැරසිලි වලට පස්සේ තියෙන ලොකුම සහ ලස්සනම වෙසක් සංස්කෘතික අංගය තමයි දන්සල කියලා කියන්නේ. ලෝකෙ වෙන කොහෙවත් මේ වගේ පාරවල් දිගේ මිනිස්සුන්ට නොමිලේ කෑම බීම දෙන සංස්කෘතියක් නෑ මං හිතන්නේ. සසින්දුව අයියා බත් දන්සල්, අයිස්ක්‍රීම් දන්සල්, කෝපි දන්සල්, සරුවත් දන්සල් මේ වගේ නැති දෙයක් නැති තරම් මේ දන්සල් වල. එහෙම නේද? ඒ විතරක් දාරින්දු වෙසක් සවාරි රැවුනාම මුළු පවුලම නැත්තම් නෑදෑයෝ ඔක්කොම එකතු වෙලා එක්ක ලොකු බස් එකක් ලෑස්ති කරනවා. නැත්තම් ට්‍රැක්ටර් එකක් පිටිපස්සේ පොල් පිටි දාලා තමයි යන්නේ. ට්‍රැක්ටර් එකේ නැගලා සින්දු කිය පාරේ තියෙන හැම දන්සලකෙම වගේ විවිධ ආහාර පාන අරගෙන ඉතාමත් අපූරු නැත්තම් විනෝදකාම විදිහට සමහර දවස් මේ වෙසක් දවස්වල තමන්ගේ ජීවිතේ අපූරු අත්දැකීම් රැසක් අපේ ජීවිතයට එකතු කරගන්න කාලයක්. ඉතින් අපේ ලාංකීය ජනතාවට මේක හරිම සුන්දර අපූරු අත්දැකීමක්. ඔව් සසින්දුව අයියා ඒ වුණාට අර රෝහලේ හිටපු රංජිලා වගේ ළමයින්ට මේ කිසිම සතුටක් තිබුණේ නෑ. මොකද එයාලගේ තාත්තලා මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙලා. ගෙවල් වල අම්මයි තාත්තයි රණ්ඩු වෙද්දී දරුවෝ සැනසීම සෙව්වේ දැරි තැන්වලින්. අපි නැවතත් යමු ඒ අඳුරු මනස් ලෝකයට. කාවින්දර පුළුවන් වෙයිද ඒ කට්ටියව බේරගන්න? අපි බලමු. මේ කුරුණෑගල පන්සල් පඩිපෙළ හැමදේම අලු පාට. උළගේ පාවෙන කොළත් එකතරට විදිලා. කාලේ මුළු මනින්ම මිදිලා. අර බලන්න අහස කළු වෙලා කඩාගෙන වැටෙනවා. පොන්සල ගිනි ගන්නවා. මට නම් මෙතන ඉන්න බෑ. මට යන්න ඕනේ.
ඒ ඇත්ත නිවේ රංජි වාල බීපු බේත නිසාවාලට මුණේ මගේ අත්තිං අල්ලගන්න බොරු මට ඇත්තලෝකට අන්්ඩෝනේ නෑ ගෙදර හැමදාම රණ්ඩු මට බයයි රංජි ඔතන හිටියොත් වාල දාට මිහිරදී ඉතින් ඒ විදිහට රංචි තමන්ගෙම මනෝලෝකයක තනි වෙනවා. දැන් එයා ඉන්නේ කුරුණෑගල ප්‍රදේශයේ පන්සලක. යයි කාවින්දයි ඒ විදිහට මනෝලෝකයෙන් ඒ පන්සලේ ඉද්දී ඒ පන්සලේ නායක හාමුදුරුවෝ එතෙන්ට වඩිනවා. ඒ නායක හාමුදුරුව කාවින්ද ඔය දරුවව බලෙන් ඇදල ගන්න හදන්න එපා. එයා ඉන්නේ එයාම හදාගත්ත මත් ලෝකෙක රැකවරණය හොයනගම. හාමුදුරනේ ඔබ වහන්සේ කොමද මෙතන මනස කියන්නේ රසායනකට වඩා ගැඹුරු දෙයක් කාවින්ද. අවුරුදු 5ක් තිස්සේ එකම අරමුණක සිත පවත්වපු කෙනෙක්ට ඔය රසායනික තරංග මගහරින්න පුළුවන්. මම ආවේ මේ දරුවෝ ටික ආපහු අරන් යන්න. දරුවනේ ඔයාලා හොයන සැනසීම ඔය විෂ පෙති ඇතුලේ නැහැ. ඒක තියෙන්නේ Tamanගෙම පිරිසිදු සිහිය ඇතුලේ. දැන් ඇති. ආපහු යමු. ඇත්තටම පුදුම සහගත ඇරදු. නායක හමුදුරුවෝ ඒ දරුවන්න බේරගත්තේ බලහත්කාරය නෙවෙයි. මනසේ පැහැදිලි බව සහ සීය මතක් කරලා දීමෙන්. ඉතින් අපි කතා කරමු වෙසක් සැමරුම් ඔස්සේ අපි ඇත්තටම අපේ මනස මේ විදිහට සුවපත් කරගෙන තියෙනවා. පසඳ අයියා ඒක තමා මං හිතන්න අද කාලේ අපි හැමෝම මුහුණ දීලා කතා කරන්න ඕනේ ඇත්ත. බුදුහාමුදුරුවෝ පැහැදිලිවම දේශනා කළේ බාහිරින් කරන පූජා එහෙම නැත්නම් ආමිෂ පූජාවලට වඩා තමන්ගේ ජීවිතය හදාගන්න සිත පාලනය කරගන්න දහම පුරුදු කරන එක. එහෙම නැත්නම් ඒ ප්‍රතිපත්ති පූජාව තමයි උතුම් කියලා. හැබැයි අද ගොඩක් අයට වෙසක් කිව්වට පස්සේ මතක් වෙන්නේ වෙසක් දවසල් පස්සේ වෙසක් කානිවල් එකක් කියලා තමයි. කෙලින්ම අර වෙසක් කානිවල් මට්ටමකට අද වෙදි වෙසක් කියන එක ගිහිලා තියෙනවා. වෙසක් කියන එකත් අද වෙදි යම්කිසි මට්ටමකට වාණිජකරණයකට ලක් වෙලා තියෙනවා වගේ හැඟීමක් මට දැනෙනවා සසලෝය. ඔවරෙදු. උදාහරණයකට අපි අර කලින් කතා කරපු දන්සල් ගමු. දන්සලක සැබෑ අර්ථය තමයි තමන් සතු දේ පරිත්‍යාග කිරීම සහ ලෝභකම ඉතින් ඈත් කර ගැනීම. හැබැයි අද දන්සල් පෝලිම්වල මිනිස්සු කෑමපි ගානක් ගන්න පොර කනවා රණ්ඩු වෙනවා නොයවසිලින් හැසිරෙනවා. ඉතින් දන්සලකින් බලාපොරොත්තු වෙන ඒ පරිත්‍යාගශීලී බව සිත නිවා ගැනීම එතන තියෙනවද මන්? ඒක තමයි ඇත්තරම ලංකාව ගත්තට පස්සේ ලංකාව කියන බෞද්ධාගමික රටක්. එතකොට අපේ බෞද්ධයෝ විදිහට බෞද්ධාගමික විශ්වාස මත පදනම් වෙලා තමයි වෙසක් උත්සවය සම්පරන්නේ. අපි අද ගත්තට පස්සේ අපේ දන්සලින් බලාපොරොත්තු වන ආහිවතගේ පරිත්‍යාගශීලීත්වය, සිත නිවා ගැනීම, දානය පුරුදු කිරීම වගේ දේවල් වලින් එහාට ගිහිල්ලා අද වෙති ඒ දන්සල කියන පොඩි දේත් මාකට් කරන්න පටන් ගන්න තියෙනවා මිනිස්සු. ඒකත් අර මුදල් මත පදනම් වෙච්ච වෙසක් උත්සවයක් කියන එක අද මේ ඇති වෙලා තියෙනවා. කියන්නේ මිනිස්සු කොච්චරක් දුරට වෙසක් එක සතුටේ සමරනවද කියන එක තීරණය වෙන්නේ මුදල් මත බවට අද වෙද්දි පත් වෙලා තියෙනවා වගේ ප්‍රශ්නයක් තියෙනවා. සහ සසින්දෝය ඊළඟට අපිට තියෙන තවත් ලොකු ප්‍රශ්නයක් තමයි වෙසක් එක මුවාවෙන් පරිසරය විනාශ කිරීම. ඉතින් සසින්දෝය වෙසක් දවස් දෙක ඉවර වෙලා පහුවදා උදේ පාරවල් වලට බැස්සට පස්සේ අපිට දකින්න ලැබෙන්නේ ප්ලාස්ටික් කෝප්ප, පොලිතින් කොළ, හිස් බෝතල්. හැබැයි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ පරිසරයට උපරිමයෙන්ම ආදරය කරපු ශාස්ත්‍රවරයෙක් තමයි බුදුරජාණන් වහන්සේ. උන්වහන්සේ දේශනා කරලා තියෙන්නේ උන්වහන්සේව සමරනවා නම් පරිසරය විනාශ කරන්න එපා කියලා. එතන සැබෑ වෙසක් අරුතක් නැහැ කියලා තමයි උන්වහන්සේ දේශනා කරන්නේ සසින්දෝය. හරියටම හරියටම වෙසක් සැමරීමේ සිහිකිරීමේ සැබෑ අරුත තියෙන්නේ බාහිර අලංකාරය තුළ නෙමෙයි. Tamanගේ සිත ඇතුලේ. අද කාලේ තියෙන අධික තරඟකාරීත්වය පීඩනය පාලනය කරගන්න බුදුදහමේ බුදුදහමේ තියෙන මේ ධර්මතාවයන් මේ තියෙන ඉගැන්වීම් කොච්චරක් ප්‍රායෝගිකව පාවිච්චි කරන්න පුළුවන්ද? ඇත්තටම සසින්දු අයියා අර අපි කතා කරපු කතාවේ මුටි
එයා සැබෑ ලෝකයට ආවට පස්සේ මුක්තුනේ හැමෝම හිතුව එයා සුවපත් වුණා කියලා. හැබැයි සැබෑ ලෝකේ ප්‍රශ්නවලට මුහුණ දෙන්න 100ක් එයා ළඟ තිබුණේ නැහැ. වසර 10කට පස්සේ රංජිගේ ජීවිතේ කොතනටද වැටුනේ? අපි ආපහු යමු ඒ අඳුරු දෛවයේ දිහාට. ඉතින් මේ සිද්ධියෙන් අවුරුදු 10කට පස්සේ රංජී කොළඹ ප්‍රදේශයේ මහා වර්ෂාවක් මැද්දේ කට්ට කළුවර කාමරයකට වෙලා දුම් වැටියක් පත්තු කරනවා. මේකයි මට ඕනුනේ අර පන්සලෙන් මිදුණු ලෝකෙ මේකයි බාග කවුරුවත් හිතපු නැති විදිහට හදිස්සියෙම ඒ කාමරයට පොලිසියෙන් කඩාගෙන වුණා. ඒකලා රංජිව අත්අඩංගුවට ගත්තා. එයා ගාව මත්ද්‍රව්‍ය තිබ්බ නිසා. එකෙට්ටෝත් හෙල්ලෙන්ට දෙන්න එපා. අර අල්ලපන් කොනේ ඉන්න ගාව. අතාරපිය බා උඹලට බෑ මානවත්ත අතාරපන් කට වාන් ඉඳපන්. ඔලගාව තියෙන දේවල් අපි පොදීන් දන්නවා. කොහොමද අහුවෙනානේ පුතේ. අහුවුනොත් අවුරුදු ගානකට හිරේ යනවා. දැන් එයා ඉන්නේ බන්ධනාගාරයේ. ඒත් එක දවසක් එයාව බලන්න එක්කෙනෙක් එනවා. රංජි විකාරේ නැගිටගන්න. ඔබ බලන්න කවුද ඇවිල්ලා ඉන්න. ඉක්මනින් බලයන්. ආමුදුරනේ ඔබ වහන්සේ මට ඒ මායාවෙන් ගැලවෙන්න බැරි වුණා ආමුදුරනේ. මගේ ඔළුව ඇතුලේ අර පරණ බය තාමත් ඇහෙනවා. ඒක නවත්තන්නයි මම මේ පාවිච්චි කරේ. මාව මේකෙන් බේරගන්න මට උදව් කරන්න. කරපු පව් ටික හිරේ දිගෙවන්න රංජි. ආයේ අලුතින් පව් එකතු කරගන්න එපා. මොකද ඒවා ගෙවන්න කල් මදිවේ. එහෙම කියපු හාමුදුරුවෝ එතනින් යන්න යනවා. එහෙම යන වෙලාවේ රංජි කියන්නේ මෙහෙම. ආමුදුරනේ අනේ ආමුදුරනේ මාව දාලා යන්න එපා. මට බයයි. කරන පව්ටික හිරේ දිගවන්න. ගෙවන්න කල් මදි. නායක හමුදුරුවෝ රංජිට දුන්නේ දේශනාවක් නෙමෙයි අරෙදු. ඒක කර්මයේ සැබෑ යථාර්ථය. තමන් කරන වැරදි වලින් තමන්ට කවදාවත් පලා යන්න බෑ. ඒ දඩුවම් මේ සංසාරය ඇතුළේදීම අනිවාර්යෙන්ම ගෙවන්න වෙනවා. ඉතින් අරින්දු තවත් දෙයක් අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ. අපිට අනිවාර්යෙන්ම මේ සංසාරයේදී අපි මොකක් හරි වැරදි කර්මයක් කරොත් ඒකට අනිවාර්යෙන්ම ප්‍රතිවිපාකයක් විදියට අපිට අනිවාර්යෙන්ම ඉතාමත් බැරෑරුම් අසීරු විදිහේ ප්‍රතිවිපාකයක් තමයි අපිට හම්බෙන්නේ. කියන්නේ අපිට දුක් වේදනා වලට මේ සංසාරය අනිවාර්යෙන්ම මුණ පාන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ හින්දා අරින්දු මං කියන්නේ අපි අහන හැමෝටමත් සීලෝම ශ්‍රී ලාංකික ලෝකවාසී හැම දෙනාටම මතක් කරන්න ඕනේ අපිට මේ ජීවිතයේ විදිහට අපිට මේ ලැබිලා තියෙන හරිම කෙටි කාලය ඉතාමත් ඵලදායක විදිහට යහපත් ක්‍රියාවලින් නිරත වෙලා අපි ගත කරන්න ඕනේ. ඉතින් ඒ හින්දා අපි දන්නවා මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ සම්මා වායාමය නැත්තම් යහපත් උත්සාහය කියලා අපි මතක් කරන්න යන්නේ කාරණාව. ඉතින් අපි හැම වෙලේම මේ ජීවිතයේ මේ සංසාරේ මේ අපි ගත කරන මේ භවයේදී පුළුවන් තරම් යහපත් කටයුතු කරන්න උත්සාහ කරන්න ඕනේ. ඔව් සසිඳු අයියා ඔයා කිව්වා වගේම අපි අනිවාර්යයෙන්ම මේ සංසාර භවය ඇතුලේ පුළුවන් තරම් හොඳ දේවල් කරන්න ඕනේ. මොකද ඒ හොඳ තමයි යාළුවා පස්සට අපේ පැත්තෙන් ඉන්නේ. අපිට පස්සෙන් එලවන්නේ ඒ හොඳ. අපි නරකක් කරොත් අපිට සිද්ධ වෙන්නේ ඒක තමයි.
අනිතක සසිදු අයියා කාලය කියලා කියන්නේ අපිට සෙල්ලං කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඇත්තටම මද්‍රවය මගින් එමනත් අපි වෙනත් විකල්පයක් මගින් තාවකාලිකව තෘප්තියක් ලැබුවට තාවකාලිකව සතුටක් ලබලා මායාවල් මැව්වට අවසානයේදී ඒ හැම එකක්ම ඉවරයනවා. අන්තිමට අපිට ඉතුරු වෙන්නේ පිහිසුණු යථාර්ථය, පිහිසුණු ඇත්ත විතරයි. අද මේ වෙසක් පොය දවසේ අපේ හිත්වලට දෙන්න මේ අමුතුම ශාන්ත බව, නිදහස, කරුණාව මේක අද දවසට විතරක් සීමා කරන්නේ නැතුව අපි ඉස්සරහට තරන්න ඕනේ. ඒක තමයි මේ වෙසක් උත්සවයේදී අපි හිතන්න ඕනේ දේ. මොකද අද දවසට විතරක් අපි මිනිස්සුන්ට මෛත්‍රී කරනවා නම්, මිනිස්සුන්ට ක්‍රෝධ නොකර ඒ මිනිස්සුන්ට කරුණාවෙන් සලකනවා නම්, සත්තුන්ට කරුණාවෙන් සලකනවා නම්, ඒක නෙවෙයි බෞද්ධය වශයෙන් අපිට අපෙන් වෙන්න ඕනේ දේ. බුදුරජාණන් වහන්සේ දේශනා කළේ ඒක. අන්න එතන තමයි නියම විසඳ තියෙන සංසිඳුවය. ඒතර බුදුරජාණන් වහන්සේ ධර්මය තුළ කියනවා තමන් වහන්සේ සමරන්න ඕන නම් අන් අයට මෛත්‍රී කරන්න, අන් අයට කරුණාවෙන් සලකන්න කියලා. අපි පාරදි වෙන දෙයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ගෙදෙද්දි වෙන දෙයක් වෙන්න පුළුවන්. මේ හැම තැනකදීම මෛත්‍රී කරන්නේ එක දවසක් විතරයි නම්, වෙසක් පොය දවස් විතරක් නම් එතන නෙවෙයි සැබෑ වෙසක තියෙන්නේ. සැබෑ වෙසක තියෙන්නේ අවුරුද්ද පුරාම අපි මෛත්‍රියෙන් ඉන්න ඕනේ. එතන තමයි ඇත්තම වෙසක තියෙන්නේ. ඔව් අනිවාර්යෙන්ම අරින්දු. ඉතින් ඔයා කිව්ව වගේ අපි බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ බෞද්ධ දර්ශනය ජීවිතයට අපි එකතු කරගන්න ඕනේ. අපේ ජීවිත පුරුදු වලට හැම වෙලේම අපි යහපත් පාඩම් ටික එකතු කරගෙන අපි අපේ ජීවිතය සාර්ථක කරගන්න, මේ ලෝකයේ ජීවිතය සාර්ථක කරගන්න අඩුම තරමේ අපි උත්සාහ කරන්න ඕනේ. ඉතින් ඒ තුලින් අපිට පුළුවන් වෙයි සමහරක් විට අපි මේ ලෝකේ කරන මේ පින්කම් වලින් ලබා ගන්නේ යහපත් කුසල කර්මයන් අනාගතයේ අපි මීළඟ භවයකට යනවා නම් අනිවාර්යයෙන් මේ භවයත් සාර්ථක කරගන්න, අනිවාර්යයෙන්ම මේ ලෝකේ රැස් කරගන්න පින්කම් ටික, ඒ අපි ගත කරන යහපත් ජීවිතය අපිට සැරසිලිදායක අනාගතයක් උරුම කළ දෙය අනිවාර්යයෙන්ම. ඉතින් ඒ හින්දා අපි පුළුවන් තරම් මේ ජීවිතය අපි කටයුතු කරනකොට සාමකාමීව යහපත් ඉතාමත් මෛත්‍රියෙන් යුතුව කටයුතු කරන්න අනිවාර්යයෙන්ම උත්සුක වෙන්න ඕනේ කියලා අනිවාර්යයෙන්ම මම හිතනවා. ඒ වගේම තවත් දෙයක් තියෙනවා, අපි හැම වෙලේම අපේ අනිත් අයත් එක්ක කටයුතු කරද්දී විශේෂයෙන්ම මේ පරිසරයේ නොයෙක් කටයුතු වල නිරත වෙද්දී මේ පරිසරයට අයහපතක් වෙන්නේ නැති විදිහට, අකටයුත්තක් නොවන විදිහට පරිසරය ආරක්ෂා කරමින් අපේ අනික් සියලු දෙනාගේමත් ඒ වගේ මේ අයිතිවාසිකම්, ඒ සියලු දෙනාගේම ආරක්ෂාවත් අපි පුළුවන් තරම් රැකගෙන අපේ කටයුතු කරන්න අමතක කරන්න හොඳ නැහැ. අනිවාර්යයෙන්ම සිදුව ඉතින් ඔයා කිව්වා වගේම විශේෂ දෙයක් තමයි ඔයා කිව්වේ. පරිසරය රැකගන්න එක අමතක කරන්න එපා. පරිසරය කියලා කියන්නේ අපේ වටා පිටාවේ අපිට ජීවත් වෙන්න උදව් කරන මේ හැමදේම. ඒත් පරිසරයක් නැත්තම් අපිත් නෑ අද. බුදුරජාණන් වහන්සේ දේශනා කරන තන්නේ එක. අපි කොච්චර පරිසරයට ආදරය කරන්න ඕනිද? එහෙම ඒක හිතන්න ඉතුරු කළ තමයි මේ වෙසක් උත්සවය ඉවර වෙන්නේ. ඉතින් සසින්දු අයියා වෙසක් උත්සවයේ ඒ විදිහට ඉවර වෙද්දී වෙසක් එක වෙනුවෙන් ධර්මරාශ විද්‍යාලය අපි ගෙනාපු මේ විශේෂ පොඩ්කාස්ට් එකත් ඉවර කරන්න වෙලාව හරි. එහෙම නේද? ඔවරිදු තින්න අපිත් එක්ක මෙච්චර වෙලා රැදි සිටි අපි සියලුම අසන්නන්ට අපි ස්තුතිවන්ත වෙනවා. අපිත් එක්ක මෙච්චර වෙලාවක් අපි වැඩසටහන විශේෂ පොඩ්කාස්ට් එකත් එක්ක එකතු වුණ එක ගැන. ඉතින් ඔයාලා හැමෝටම බෙහෙවින්ම ස්තුතියි. එහෙනම් අපි තවත් දවසක මේ වගේම පොඩ්කාස්ට් එකක් එක්ක ආයෙත් හමු වෙමු. එතකන් සමට පින්බවර ශාන්ත වෙසක් මංගල්‍යයක් වේවා. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි හැමෝටම. සැමට අරුත්බර සුබ වෙසක් මංගල්‍යයක් වේවා.